ආයුබෝවන්. ඔන්න අදත් අපි ඔයගලගේ ගෙදරට ආවා තවත් රසම රස කෑමක් ගැන කියලා දෙන්න. ඉතින් අද මම හදන්න හිතුවේ මෂ්රූම් කරි එකක්. ඉතින් මේක හදන්න ඕන කරන දේවල් මොනවාද කියලා දැන් අපි බලමු. පළවෙනියටම මේ තියෙන්නේ බටන් මෂ්රූම්. ග්‍රෑම් 500ක් මම ගත්තා. ඔයගලන් කැමති මෂ්රූම් වර්ගයක් මේකට ගන්න පුළුවන්. සාමාන්‍ය ප්‍රමාණයේ තක්කාලි ගෙඩි 2ක්, මිරිස් කුඩු, කහ කුඩු, තුන පහ කුඩු, ඔලිව් ඔයිල්, ලුණු. මෙතන තියෙන්නේ උළුහාල්, කුරුඳු, එනසල්, කරාඹු නැටි, ඉඟුරු සුදු ලුණු එකට තලාගෙන, සූදුරු, කොත්තමල්ලි කුඩු ටිකක්, දෙකම අපිට වතුර ඕනේ. පස්සේ අමු මිරිස් කරල් 2ක් විතර කපාගෙන තියෙනවා. කරපිංච ඒ වගේම වියලි මිරිස් කරල් 3ක්. මම මෙතන අද බෙල් පෙපර් ගත්තා ටිකක්. ඔයගලන්ට මේක අත්‍යවශ්‍ය නැහැ. විතර තියනවා නම් ගන්න පුළුවන්. ඒත් එක්කම ලුණු සාමාන්‍ය ප්‍රමාණයේ ගෙඩි 2ක් මම ගත්තා. පොඩිවට කපාගෙන අරගෙන තියෙනවා මෙතන. ඒ වගේම මේ වගේ පොඩ්ඩක් ලොකුවට කොටු තියෙන විදියට පොඩ්ඩක් මම කපා ගත්තා. එකම යෝගට් සීනි නැති යෝගට් එක. එහෙම නැත්නම් කර්ඩ් ගන්නත් පුළුවන්. ඒ වගේම ෆ්‍රෙෂ් ක්‍රීම් ගන්නත් පුළුවන්. මේක හදාගන්න. ඉතින් මෙච්චරයි අපිට ඕන වෙන්නේ. දැන් ඉතින් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. මුලින්ම කරන්න ඕනේ මේ වගේ පෑන් එකක් ලිපේ තියාගන්න. මීඩියම් හීට් එකට ගන්න. ඊට පස්සේ ඒකට තෙල් එකතු කර ගන්නවා මම. දැන් තෙල් ටික රත් වෙනකොට මම ඒකට එනසලුයි කරාඹු නැටි ටිකයි එකතු කරගත්තා. දැන් ඒකටම ලුණු පොඩියට කපාගත්ත ලුණු ටික එකතු කරගන්න. ඒත් එක්කම මම සූදුරු ටිකක් එකතු කරනවා. දැන් මම වියලි මිරිස් ටිකක් මේ විදිහට කඩලා එකතු කරගන්නවා. ඒත් එක්කම කරපිංච සුදු ලුණු ඉඟුරු අඹරගත්ත ටික. දැන් අන්තිමේට මේකට එකතු කරනවා කපාගත්ත තක්කාලි ටික. දැන් තක්කාලි එකතු කරාට පස්සේ ඒ ටිකක් මේ විදිහට ටෙම්පර් වෙනකොට ලිප ඔෆ් කරලා මම මේක අරගෙන බ්ලෙන්ඩ් කරගෙන මේකෙන් පියුරි එකක් හදා ගන්නවා. ඒක තමයි අපි අද මෂ්රූම් එකට පාවිච්චි කරන්නේ. දැන් මම ලිප ඔෆ් කරා. මම මේක බ්ලෙන්ඩ් කරගන්න කලින් ලුණු ටිකකුත් එකතු කරනවා. දැන් මම ඒ පෑන් එකටම තව ඔයිල් චුට්ටක් මේ වගේ දා ගන්නවා. ඊපස්සේ ඒකට අපි ටිකක් ලොකුවට කපාගත්ත ලුණු එකයි බෙල් පෙපර් ටිකයි මේ විදිහට දාගන්න. දැන් ඒකටම අපේ මෂ්රූම් ටිකත් එකතු කරගන්න. මේකට බේල් ලුණු මොනවද දාන්නේ නැතුව මේ විදිහට පොඩ්ඩක් ටෙම්පර් කරගන්න විතරයි ඕනේ. දැන් ඔයගලන් දන්නවනේ මෂ්රූම් තැම්බෙනකොට ඒකේ තියෙන ජූස් එක එළියට එනවනේ. ඉතින් එච්චර වෙලා තැම්බන්නේ නැහැ අපි මේක. පොඩ්ඩක් ටෙම්පර් කරගන්න විතරයි ඕනේ මේ විදිහට. ඊට පස්සේ අපි මේක ටක් ගාලා ලිපෙන් බා ගන්න ඕනේ. දැන් මම ලිප ඔෆ් කරනවා. දැන් ආයිමත් ඒ පෑන් එකටම මම තෙල් චුට්ටක් එකතු කර ගන්නවා. ඉතින් මේක පොඩ්ඩක් තෙල් වැඩියෙන් දාලා හදන නිසා තමයි මම ඔලිව් ඔයිල් අද පාවිච්චි කරන්නේ. ඉතින් ඔයගලන්ට ඔලිව් ඔයිල් තියනවා නම් හොඳයි මේ වගේ කෑම හදනකොට. ඊට පස්සේ තෙල් ටික රත් වෙනකොට ඒකට උළුහාල් ටිකයි කුරුඳුයි එකතු කර ගන්න. ඒත් එක්කම අමු මිරිස් ටිකත් එකතු කරා. දැන් අපි හදාගත්ත පියුරි එක තියෙනවනේ කලින් ඒක මේකට එකතු කරගන්න. දැන් ඊළඟට මේ පියුරි එකට එකතු කරගන්න ඕනේ මිරිස් 3-5 ටික. මුලින්ම කහ 3-5 තේ හැඳි භාගයක් විතර. මිරිස් කුඩු තේ හැඳක්. පොරෝලා තේ හැඳක් වගේ එකතු කරගන්න. සානුවේ දේවල් එකතු කරගන්න පුළුවන්. දැන් ඒත් එක්කම කොත්තමල්ලි කුඩු ටිකත් එකතු කරගන්න.
දැන් අපි කලින් මෂ්රූම් එකට මේ ලුණු හැම එකතු කරේ නැති නිසා මම මේකට තව ලුණු පොඩ්ඩක් එකතු කර ගන්නවා. දැන් මේ පියුරි එක මේ වගේ ඩ්‍රයි වෙනකොට දැන් ගලන් පේනවනේ මේක කලින් තිබුණට වැඩිය ඩ්‍රයි වෙලා තියෙනවා. දැන් මේ වෙලාවේදී වතුර ටිකක් එකතු කරගන්න. මොකද මේ මෂ්රූම් කරි එක අපිට ග්‍රේවි තියෙන්න ඕනේ. ඒ නිසා තමයි මම මේකේ වතුර ටිකක් එකතු කරේ. දැන් මේ වෙලාවේදී මම යෝගට් එකතු කරගන්නවා. මේ සැහැඳි දෙකක් විතර. දැන් යෝගට් එක දාලා විනාඩියක් විතර මම මේ විදියට රත් වෙන්න තිබ්බා. දැන් මම මේකට අපි කලින් ටෙම්පර් කරගත්ත මෂ්රූම් ටිකයි බෙල් පෙපර් ලුණු ටිකයි එකතු කරගන්නවා. ඊට පස්සේ මේක වහලා විනාඩි 3ක් විතර තියන්න. ඔන්න ඉතින් දැන් අපේ මෂ්රූම් කරි එක ලෑස්ති. මම දැන් ලිප ඔෆ් කරලා සර්ව් කරගන්න යනවා. ඉතින් මේ තියෙන්නේ අද මම හදපු රසම රස මෂ්රූම් කරි එක. ඉතින් ඕගොල්ලොත් මේක හදලා බලන්නකෝ. මේක ඕගොල්ලන්ට රොටි එක්ක, ඉඳියක් එක්ක මේ ඕන දෙයක් එක්ක කාලා බලන්න පුළුවන්. ඉතින් මම හදන රස කෑම ගැන ඕගොල්ලන්ට ඉක්මනටම දැනගන්න ඕන නම් කරන්න තියෙන්නේ මගේ channel එක subscribe කරලා bell icon එක click කරන එක. ඒ වගේම මගේ channel එක අනිත් යාළුවොත් එක්ක share කරගන්න අමතක කරන්න එපා. ඉතින් එහෙනම් අදට මම සමු ගන්නවා. අපි තවත් දවසක තවත් රසම රස කෑමක් එක්ක එකතු වෙමු. ඔයගොල්ලන් හැමෝටම සුබ දවසක්.